සුබ දවසක් කළ හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා SL CREATIVEART YouTube channel එකට. ඉතින් අද කතා කරන ටොපික් එක තමයි WhatsApp එක අප්ඩේට් කරපු ඔයාට අලුතෙන් දෙන ඔප්ෂන් එක. ඉතින් මේ ඔප්ෂන් එකෙන් ඔයාට පුළුවන් ඔයා යවන ෆොටෝ එකක් ඒ බලන කෙනා එකපාරක් view කරාට පස්සේ ඒක ඔටෝමැටික් delete වෙනවා. ඉතින් මේ වීඩියෝ බලන ගොඩක්ම ගර්ල්ස්ලට ගොඩක්ම උපකාරී වෙයි. එහෙනම් වැඩ කතාව මොකටද? අපි ඉක්මනින් මේ වීඩියෝ එකට මම පසුදු විට්ටිය රච්චි. එකටම ඔයා WhatsApp ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයා යවන්න ඕන යාළුවගේ ප්‍රොෆයිල් එක ඇතුළට යන්න ඕන. මෙතන මම මගේ යාළුවගේ සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතන පල්ලෙහාම පෙනෙන ටෙක්ස්ට් බාර් එක එතන තියෙන ඔප්ෂන් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ ඔප්ෂන් එක මෙතනින් මම යවන්න ඕන ෆොටෝ එක මෙතන සිලෙක්ට් කරගන්නවා. ගැලරි ගිහිල්ලා ඊට පස්සේ ඔයා යවන්න ඕන ෆොටෝ එක මෙතන සිලෙක්ට් කරගන්න. මම මේ ෆොටෝ එක තෝරගන්නවා. මේක සිලෙක්ට් කරලා ඊට පස්සේ ඔයා තෝරගත්ත ෆොටෝ එක මෙන්න මෙතන ඔයාගේ එකයි කියලා වැටෙයි. අන්න ඒක උඩ ටච් කරන්න. අනිවාර්යෙන් මේ කරන පළවෙනි වතාවටම ඔයාගේ ඕකේ කරන්න කියලා බටන් එකක් එනවා. අන්න ඒක ඕකේ කරන්න. දැන් මේ ෆොටෝ එක යවන්න. දැන් හොඳට බලන්න කලින් ෆොටෝ යවුවගේ නෙවෙයි මේක. මේ ෆොටෝ එක පෙන්වන්නේ නැහැ. ඉතින් මේ වගේ තමයි ඔයාගේ යාළුවට පෙන්වන්නේ. ඉතින් ඔයාගේ යාළුවා මේක උඩ එකපාරක් ටච් කරලා ෆොටෝ එක බැලුවාම මේක ඔටෝ ඩිලීට් වෙන විදිය තමයි හැදලා තියෙන්නේ. හැබැයි ඔයාට මේ වගේ ෆොටෝ එකක් ඇවිත් ඔයාට සේව් කරන්න ඕනෙම නම් ඔයාට පුළුවන් එකේ view වෙච්ච ගමන්ම ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න ෆෝන් එකට සේව් කරගන්න. ඉතින් මම හිතනවා මේ ඔප්ෂන් එකට ගොඩක් වැදගත් වෙන්නද කියලා. ගොඩක්ම මේ ප්‍රශ්න තියෙන ගර්ල්ස්ලට. ඉතින් ඔයාට මේ ඔප්ෂන් එක භාවිතා කරලා ඔයාගේ ඕනම ඩොකියුමන්ට් එකක් මේ විදිහට යවලා ඒක ඩිලීට් වෙන විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ගොඩක් ඉන්ට්‍රෙස්ටිං වෙන්න කියලා. ඉතින් මේ වගේ ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් අරන් ඉන්නේ SL CREATIVEART YouTube channel එක subscribe කරලා තිබ්බොත් පමණයි. එහෙනම් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් හැමෝටම සුබම සුබ දවසක්. මම පසුදු විට්ටිය රච්චි.